උණුසුම් පුවත් ලදසනින් ගෙනෙන අපගේ YouTube channel ඔබ වසාදරයෙන් පිළිගනු ලබනවා මෙන්න අපට දැන් වාර්තා වූ තවත් උණුසුම් පුවතක් රජයේ සහ රජයේ අනුමත සියලු පාසල් අද සිට සතියේ දින පහම පැවැත්වීමට කටයුතු යොදා තිබෙනවා ඒ අනුව පෙරවරු 7:30 සිට පස්වරු 1:30 දක්වා සාමාන්‍ය පරිදි පාසල් පැවැත්වෙන බවයි අධ්‍යාපන අමාත්‍යාංශය සඳහන් කළේ කෙසේ වෙතත් ප්‍රවාහන අපහසුතා සහිත ප්‍රදේශවල විදුහල්පති වරුන් ගුරුවරුන් සහ සිසුන් සඳහා සුදුසු ප්‍රවාහන වැඩපිළිවෙළක් සකස් කිරීම සඳහා පළත් අධ්‍යාපන බලධාරීන්ට උපදෙස් දී තිබෙනවා එමෙන්ම ඉදිරි මාස 3 තුළ විෂය ඉගෙනවීම සඳහාම යොදාගත යුතු අතර විෂය සමගාමී සහ බාහිර ක්‍රියාකාරකම් පාසල් කාලයෙන් පරිබාහිරව සිදු කිරීමටත් පාසල් දිනවල උත්සව ආදිය තවදුරටත් සීමා කිරීමටත් අධ්‍යාපන අමාත්‍යාංශය උපදෙස් දී තිබුණා මෙවැනි විශේෂ පුවත් ලදසනින් නැසනින් දැනගැනීමට අපගේ YouTube channel එක subscribe කොට සීනෝ බොත්තම ක්‍රියාත්මක කරන්න